ආයුබෝවන් බ්ලෙන්ඩර් සිංහලෙන් හදාරමු. කාරික් භාවිතා කරන්නේ කෙසේද? මුලින්ම මෙහි බෑග්ග්‍රවුන්ඩ් එකට HDRI එකක් යොදන්න. මේ සඳහා අපි ලිලි සර්ෆේස් ස්ක්‍රැපර් එක භාවිතා කරයි. HDRI භාවිතය පිළිබඳ ටියුටෝරියල් එක පහත ලින්ක් එකෙන් බලාගත හැක. මේ සබස්ක්‍රයිබ් කිරීම මගින් අලුත් වීඩියෝස් පහසුවෙන් ඔබ නැරඹිය හැකියි. මුලින්ම Rigacar Addon එක මගින් ඔබට අවශ්‍ය මොඩලය ඩවුන්ලෝඩ් කරගන්න. මෙම Addon එකේ ලින්ක් එකද පහතින් දැක්වේ. අපි මේ සඳහා බෙන්ස් මොඩලය භාවිතා කරයි. ඉන්පසු මේ පාරේ තරමට ස්කේල් කරගන්න. මුලින්ම Addon එක ඩවුන්ලෝඩ් කර ගැනීමට කාරික් Addon බ්ලෙන්ඩර් GitHub ලෙස ටයිප් කර සර්ච් කරන්න. ඉන්පසු මෙහි zip ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉන්පසු මෙම Addon එක ඉන්ස්ටෝල් කරගන්න. ඉන්පසු කර්සර් එක රෝදයට ස්නැප් කරගන්න. ඉන්පසු මෙයට empty plane එකක් යොදයි. ඉන්පසු රෝද empty plane එකට parent කරයි. මේ සබස්ක්‍රයිබ් කිරීම මගින් අලුත් වීඩියෝස් පහසුවෙන් ඔබ නැරඹිය හැකියි. ඉන්පසු පහත දැක්වෙන ෆෝමැට් එකට මෙම empty plane එක නම් කර ගන්න. main empty axis එක මෙලෙස නම් කර ගන්න. ඉන්පසු රෝද මෙම ෆෝමැට් එකට නම් කර ගන්න. ඉන්පසු එම නම් කරගත් empty plane එකට select කර bone යොදයි. ඉන්පසු එම bone generate trick මගින් ඩ්‍රික් කර ගන්න.
ඉන්පසු ඇනිමේෂන් රිග් එකේ wheels on Y ටික් කරගන්න. ඉන්පසු කායක මෙලෙස කාරික් ඇඩොන් එක මගින් ඇනිමේට් කරගත හැක. මේ සබස්ක්‍රයිබ් කිරීම මගින් අලුත් වීඩියෝස් පහසුවෙන් ඔබ නැරඹිය හැකියි. ඉන්පසු කායක මෙලෙස කාරික් ඇඩොන් එක මගින් ඇනිමේට් කරගත හැක.